දුවල පුතාලා අද මං ආදරයෙන් පිළිගන්න අතර ඔයාලාට කියලා දෙන්න යන්නේ බිත්තර ව්‍යංජනයක් හදා ගන්නා විදිය. ඒ සඳහා අවශ්‍ය මොනවද කියලා බලන්න. බිත්තර 8ක්, මිරිස් කුඩු මේසෙ හැඳි 2ක්, ලුණු තේ හැන්දක්, ගම්මිරිස් තේ හැන්දක්, 3-5 කුඩු තේ හැන්දක්, කරපුංච සුවල්පයක්, රාම්ප සුවල්පයක්, සුදු ලුණු සුවල්පයක්, රට ලුණු ගෙඩියක රට ලුණු, අවමිරිස් කරල් 7-8ක්, තක්කාලි පඩුවක තක්කාලි. දැන් බිත්තර ව්‍යංජනය හදා ගන්න පොල් බෑයක පොල් කිරි ඕනේ. සේරම එකට කවලම් කරලා තමයි කිරිමේ දැන් තිබ්බේ. පොල් තෙල් ටිකකුත් ඕනේ. අපි එහෙනම් මේ බිත්තර ව්‍යංජනය සාදා ගන්න ආකාරය බලමු. අපි දැන් බිත්තර ටික මේ විදියට මිශ්‍ර කර ගන්න හදන්න. මෙන්න මේ විදියට ලං ෂීට් එකක් දාලා මේ බිත්තර ඉස්ම ටික මේකට වක් කරනවා. තම්බ ගැනීම සඳහා. මේ බිත්තර ටික මේම ලං ෂීට් එක එකතු කරලා බැඳ ගන්න. වන්දුවේ ඕනේ තම්බන්න. බිත්තර ටික අපි තම්බ ගන්න වතුර එකක් දැන් ලිපේ තියාගත්තා. ඒ වතුර එක නටනකොට බිත්තර එක දානවා මේකට. දැන් බිත්තර ටික තම්බ ගන්න වතුර එකට දැම්ම නටන වතුර එකට. දැන් අපි මේ බිත්තර එක තැම්බිලාද කියලා බලමු. ඉරට්ටියක් ගහලා. ඉරට්ටේ තර වෙන්නේ නැත්තම් බිත්තර එක තැම්බිලා. දැන් ඒක තැම්බිලා තියෙනවා. බිත්තර ටික තම්බුනහම මෙන්න මේ විදිහට එන්න ඕනේ. දැන් අපි මේක කපා ගනිමු. අපි දැන් බැද ගන්නවා. 3-5 ටිකක් එක්කටම දානවා. දැන් පොල් තෙල් ටිකක් දාන්න. දා ගන්නවා හරි. කපාපු යටි බදින්න පොල් තෙල් ටික ලිපේ තිබ්බේ. සුදු ලුණු ටික ටෙම්පරාදු කරනවා. ඒකටම රට ලුණුත් දානවා. සේරම જાති. අවමිරිස් රාම්ප කරපුංච රට ලුණු සුදු ලුණු සියල්ලම බෙද ගන්න. ටෙම්පරාදු කරනවා. දැන් මේ දාපු ද්‍රව්‍ය බැදීගෙන එනකොට කිරි ටික වක් කරනවා අපි. ඊළඟට මිරිස් 3-5. ගම්මිරිස්. ලුණු රස පදමට දා ගන්න ලුණු. අපි දැන් මේකට බිත්තර එකතු කරනවා. සම්බාගත්ත බිත්තර මේ හොද්දට එකතු කරනවා. දැන් හොද්ද නටනවානේ.
මස් නැති වෙලාවට මාළු කරවල නැති වෙලාවට මේ බිත්තර මේ විදියට හදාගත්තාම හරි. කෑමට මස් කරියක් වගේ එතකොට. තක්කාලි ටික දාගන්න. දුවේ පුතේ මම දැන් හදාගත්ත බිත්තර වෑංජනේ මේ තියෙන්නේ. මස් මාළු නැති වෙලාවට මේ විදියට බිත්තර වෑංජනයක් හදාගන්න පුළුවන්. මේ වගේ බිත්තර වෑංජනයක් හදාගත්තාම මේක එක කන්න පුළුවන්. රොටි පාන් ඕන දෙයක් ආප්ප කන්න පුළුවන්. ඕගොල්ලොත් හදාලා මේ විදියට කාලා බලන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් අපි යලි හමු වෙමු. දුවල පුතාලාට බුදු සරණයි.